ආයුබෝවන් ආයුබෝවන් අපි සිලන් රිච් කැලණිය බොල්ලෑගල. අද අපි ඔයගොල්ලන්ව දැනුවත් කරන්න යන්නේ ගොඩාක් දෙනෙක් පීඩා විඳින නාර ගැට ගැසීම්, හන්දිපත් වේදනා, උළුක් වීම, ආතරයිටිස්, අංශභාග වැනි ලෙඩ රෝග රැසකට ගුණදායක ගුණ දෙන තෙලක් ගැන. මේක නමින් සදෙස කියලා තමයි ප්‍රොඩක්ට් එක එන්නේ. සදෙස ආයුර්වේද නිෂ්පාදන ඔයගොල්ලන්ට වේදනාහර තෛලය. මේක මිලිලීටර් 50 මිලිලීටර් 28 දෙකෙන්ම ඔයගොල්ලන්ට ලබා ගන්න පුළුවන්. මේක ගැන හැඳින්වීමක් කළොත් ඔබේ වේදනාව ඇති ස්ථානය හොඳින් පිරිසිදු කර උණු වතුර තවලා කෙන්ද පෙරළුම් නම් ලුණු කැට කීපයක් දාන්න කියලා තියෙනවා. තෙල් ස්වල්පයක් අල්ලටගෙන වේදනාව ඇති ස්ථානයේ ගල්වා විනාඩි 15ක් පමණ හොඳින් පිරිමදින්න. වේදනාව වැඩි ස්ථානයක් නම් උළුන් ස්වල්පයක් තෙල් පොඟවා මදක් තදට බැඳ තබන්න. මේකේ අඩංගු ද්‍රව්‍ය මොනවද කියලා අපි බලමු. අරලු, ජටාමාංශ, ගුගුල්, අංකෙන්ද, වේලකොළ, රත් හඳුන්, වෙනිවැල්, එඬරු, දොඹතෙල්, අබතෙල්, තලතෙල් ඇතුළු ඖෂධ වර්ග 72ක් මේ අඩංගු කියලා තියෙනවා. ඒ වගේම පාවිච්චියට පෙර බෝතලය හොඳින් සොලවන්න ඒ ඇති ඝන ඖෂධය දියවීම සඳහා. ඒ වගේම මේගොල්ලෝ මේකේ මෙන්ෂන් කරලා තියෙනවා ස්වභාවික ශාක සාර පමණක් යොදාගෙන නිපදවන මෙම තෛලය භාවිතයෙන් කිසිදු අතුරු ආබාධයක් ස්නායු වලට හෝ සමට නොවන බව මේගොල්ලෝ සහතික කරලා තියෙනවා. ඉතින් අපේ මේ උත්සාහය ලෙඩ රෝග වලට ආයුර්වේදයේ තියෙන මාකට් එකේ තියෙන බෙහෙත් ගැන ඔයගොල්ලන්ව දැනුවත් කරන්න. මේක අන්බොක්ස් කළාම මෙන්න මේ වගේ බොටල් එකක් තමයි තියෙන්නේ. මේ මිලිලීටර 28. මේක පාවිච්චි කරලා තියෙන අය අපිට කමෙන්ට් කරන්න. මේක ඔන්ලයින් ගෙන්වා ගන්න පුළුවන් ඔයගොල්ලන්ට. 077 378 1993 යන අංකයට WhatsApp message එකක් දාන්න. ඒ වගේම තව වැඩි විස්තර දැනගන්න ඕන නම් අපිට කමෙන්ට් කරන්න. අපි සියලු විස්තර ඔයගොල්ලන්ට ලබා දෙන්නම්. සෑම දෙනාටම නිදුක් නිරෝගී සුව ලැබේවා.